රාවණාවන් වැඩසටහනත් එක්ක වෙනද වගේම සහභාගී වෙලා ඉන්න යාළුවෝ හැමෝටම ඔන්න අදත් සුබ දවසක් කියලා පිළිගන්නවා මුලින්ම. ලෝක ජනගහනයෙන් වැඩි පිරිසක් දැනටමත් ස්මාර්ට් ජංගම දුරකථන භාවිතා කරනවා. අන්නේ අපි භාවිතා කරන ස්මාර්ට් ජංගම දුරකථන වල සේෆ්ටි ෆස්ට් කියන වචනයට එහෙම නැත්නම් පළමුව තමන්ගේ ආරක්ෂාව කියන වචනයට වැඩි අර්ථයක් එක් කරමින් විශේෂ ඔප්ෂන් එකක් හඳුන්වලා දීලා තියෙනවා. මම අංක 46 විදියට තෝරගත්තේ අන්නේ විශේෂ ඔප්ෂන් එක. මම අංක 1 ඉඳලා අංක 45 දක්වාම කරපු සෙටින්ස් වල විස්තර මම මේ වීඩියෝ එක අවසානයේදී දාන වීඩියෝ ක්ලික් කරලා ඔයාලට බලන්න පුළුවන් මම කලින් කියලා දුන්න ඒ වගේ විස්තර. එහෙමනම් අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු මුලින්ම. ඒකෙදී ඔබ මාධ්‍යවේදියෙක් වෙන්න පුළුවන්, ඔබ දේශපාලඥයෙක් වෙන්න පුළුවන්, ඔබ සමාජ ක්‍රියාකාරී සමාජිකයෙකු වෙන්න පුළුවන්, දුවෙක් පුතෙක් වෙන්න පුළුවන්, නංගි කෙනෙක් මල්ලි කෙනෙක් වෙන්න පුළුවන්. ඔබ දරන සමාජිකත්වය, ඔබ දරන තනතුර, තානාන්තරය එහෙම නැත්නම් සමාජයේ කොයි වගේ පිළිගැනීමක්ද තියෙන්නේ අන්න ඒ වගේ මෙතන අදාළ වෙන්නේ මේ සෙටින් එකට වයස අදාළ වෙන්නේ. ඒ තමයි අපිට හදිසි අවස්ථාවක් කියන එක, අපිට සතුරු කරදරයක් කියන එක කොයි වෙලාවෙ කොයි මොහොතේ කොයි විදියට එයිද කියලා අපිට හරියටම කියන්න බෑ. අන්න ඒ වගේ හදිසි අවස්ථාවලදී ප්‍රතිචාර දක්වන ආකාරය එහෙම නැත්නම් ඒ වගේ හදිසි අවස්ථාවක අපි ඉන්නේ කියලා තව කෙනෙකුට දැනුම් දෙන ක්‍රමයක්, පහසුවෙන්ම දැනුම් දෙන ක්‍රමයක් තමයි මම දැන් කියලා දෙන්න යන්නේ. අපි බලමු මේ කොහොමද සෙටින්ස් එක හදාගන්නේ කියලා. මේ සෙටින් එක ෆෝන් එක රීසෙට් කරන්න නැතුව තියෙන තාක්කල් ඒ සෙටින් එක එකපාරක් හදාගෙන තියාගත්තම ඇති. අපි බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. මුලින්ම සෙටින්ස් වලට යන් මේ විදියට ගියාම ඊළඟට අපි යන්න ඕන ඇඩ්වාන්ස් ෆීචර්ස් කියන ඔප්ෂන් එකට. ඒකෙදී අපිට පල්ලෙහාට ගියාම මෙහෙම බලා ගන්න පුළුවන්. තව කෙනෙකුට වෙනත් විදියට තියන්න පුළුවන්. අපි මේ විදියට send SOS message කියන ඔප්ෂන් එකට ගියාම send SOS message කියන ඔප්ෂන් එකට ගියාම ඒකෙදී අපි on කරගමු, මේ ටික් මාක් එක on කරගමු. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ අවස්ථාව දීලා තියෙන්නේ. මේ අවස්ථාව දීලා තියෙන්නේ අපිට හදිසි අවස්ථාව. එහෙම නැත්නම් අපි ඉමර්ජන්සි අවස්ථාවක ප්‍රයෝජනෙට ගන්න. ඒ වගේ අවස්ථාවලදී මම කියන්න කැමතියි අපේ ෆෝන් එක ඔන් කරලා ඊට පස්සේ contact list එකට ගිහිල්ලා අපි අදාළ නම්බරය තෝරගෙන ඒ මැසේජ් එක හෝ ඊට පස්සේ කෝල් එක ගන්නකොට අපිට ලොකු වෙලාවක් යනවා. ඒක අපිට එච්චර වෙලා යන්නේ නැතුව එහෙම නැත්නම් ඒ වගේම දෙයක් තමයි අපි සතුරු කරදරයක නම් ඉන්නේ, අපේ සතුරු අපේ ළඟින්ම ඉන්න පුළුවන්. අන්න ඒ වගේ වෙලාවක ෆෝන් එක ඔන් කරලා පැටර්න් ලොක් එක දීලා එහෙම නැත්නම් අපි දීලා ෆෝන් එකට දීලා තියෙන පින් නම්බරය දීලා අපි ඇතුළට යනකොට ඒ සතුර අපිට ඊට වඩා දරුණු විදියට අපිට ප්‍රතිචාර දක්වන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ තොරතුරු ගන්න පුළුවන් අන්න ඒ වගේ අවස්ථාවලදී. අන්න ඒ වගේ වෙලාවට අපිට හදිසි ප්‍රයෝජනයක් විදියට තමයි මේක දීලා තියෙන්නේ. අපේ ෆෝන් එකේ on off බටන් එක ප්‍රෙස් කරලා අපිට පුළුවන් ඒ පණිවිඩය හරි ඒ මැසේජ් එක හරි එහෙම නැත්නම් තව කෙනෙකුට කෝල් එකක් ගන්න විදියට ඉක්මනින්ම අපේ on off බටන් එක ප්‍රෙස් කරලා ඒ පණිවිඩය ඉක්මනින්ම ලබා දෙන්න. ඒකෙදී අපිට ඔප්ෂන් දෙකක් දීලා තියෙනවා 3 times 4 times කියලා. ඒකෙදී අපි 3 times කියන එක ඔප්ෂන් එකට දාගමු. මොකද අපිට හදිසි අවස්ථාවක් හින්දා, ඉමර්ජන්සි අවස්ථාවක් හින්දා 3 times එකට දාගත්තාන් පස්සේ අපිට යටම කොටසට ගියාම send message to කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ කාටද මේ මැසේජ් එක එහෙම නැත්නම් කෝල් එක යන්න ඕනේ කියලා. එහෙම නැත්නම් මේ මැසේජ් කාටද යන්න ඕනේ කියලා. ඒකෙදී අපිට උඩම බලා ගන්න පුළුවන් ධන ලකුණක් දීලා තියෙනවා. select from contacts එහෙම නැත්නම් contact list එක දෙනවා අපිට. ඒකෙදී අපිට මාක් කරගන්න පුළුවන් කාටද මේ මැසේජ් යන්න ඕන කියලා. මේ විදියට done කරාගෙන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ නම්බර් ටික. අපි back වෙමු. ඊළඟට දීලා තියෙනවා attach audio recording කියන එක. ඒකෙදී අපිට තප්පර 5ක් දීලා තියෙනවා. තප්පර 5ක් ඒ recording එක වෙනවා කියලා දීලා තියෙනවා. ඒ තමයි අපි හදිසි අවස්ථාවක් හින්දා අපිට අනතුරක් වෙච්ච අවස්ථාවක නම් අපිට කතා කරගන්නවත් බැරි වෙලාවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි සතුරු කරදරයක නම් ඉන්නේ. අපිට අපි ඉන්න සිටුේෂන් එක කොයි වගේද කියලා දැනගන්න, ඒ ඉන්න මොහොත කොයි වගේ අවස්ථාවක්ද කියලා බලා ගන්න තප්පර 5ක රෙකෝඩින් එකක් යනවා අපි නම් කරපු පුජ්‍යලයන්ට. නම්බර් 3ක් නම් කරා නම් ඒ නම්බර් 3ට මේ මැසේජ් එක යනවා රෙකෝඩින් එක. තප්පර 5ක රෙකෝඩින් එක. ඒකට අපි මේ ටික් මාක් එක ඔන් කරලා තියා ගන්න ඕනේ. ඒ වගේම තමයි attach picture කියන ඔප්ෂන් එක දීලා තියෙනවා. ඒකෙදී අපිට දීලා තියෙනවා අපි ඉන්න අවස්ථාව එහෙම නැත්නම් අපි ඉන්න තැන
කොයි වගේ තැනක්ද කියලා අපි නම් කරන යාළුවන්ට අපි නම් කරන සමාජිකයන්ට ඉක්මනින්ම යන්න පුළුවන් වෙන තමයි හදලා තියෙන්නේ. ඒකෙදි අපිට මේ ෆෝන් එකේ බැක් කැමරාවෙන් එහෙම නැත්නම් පිටිපස්සේ තියෙන කැමරාවෙන් ඒ වගේම ෆ්‍රන්ට් කැමරාවෙන් සෙල්ෆි කැමරාවෙන් ෆොටෝ එකක් වදිනවා. ඒක අපි කරන දෙයක් නෙවෙයි ඔටෝම සිදුවන දෙයක්. ඔටෝම මේ සිදුවන දෙයක්. ඒ අපි ඉන්න තැන බැක් කැමරාවෙන් සහ ෆ්‍රන්ට් කැමරාවෙන් ෆොටෝ දෙයක් යනවා. ඒකට අපි මේ ඔප්ෂන් එක ඔන් කරලා තියාගන්න ඕනි මේ විදිහට. ඒ වගේම තමයි ඔටෝ කෝල් සම්වන් කියලා. එක පුජ්‍යලයකට අපි නම් කරගෙන ඉමු මුලින්ම my number කියන එක මම නම් කරන්නම්. මේකෙදී අපි නම් කරගත්ත ඒ කෙනාට ඉක්මනින්ම කෝල් අපි නම් ඔන් ඔෆ් බටන් එක තුන් පාරක් ප්‍රෙස් කරාගෙන පස්සේ ටික වෙලාවකින් කෝල් එකක් යනවා. අපි මේ නම් කරගත්ත කෙනාට කෝල් එකක් යනවා. අපි ඉන්න සිටුේෂන් එක කොයි වගේද කියලා අපිට ඉක්මනින්ම ඒ පණිවිඩය දෙන්න පුළුවන්. එතකොට මෙතන සෙටින්ස් අපි හදලා ඉවරයි. මම පෙන්නන්නම් ඔයාලට ඒ වගේ මැසේජ් එකක් ගිය අවස්ථාවක්. මෙන්න මේ විදිහට ගියාම මැසේජ් එක යන්නේ මේ ආකාරයෙන්. ඊට කලින් මම කියන්න කැමති මෙන්න මේ විදිහට කෝල් එකක් යනවා. අපි නම් කරගත්ත කෙනාට කෝල් එකක් යනවා. ඒ වගේම තමයි අපේ මැසේජ් එක ගියා කියලා දැනගන්න මේ විදිහට පස්සේ අපිට මේ මැසේජ් එක ගියාද කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තිරේ උඩින්ම මේ විදිය ඉමර්ජන්සි බටන් එකක් වැටිලා තියෙනවා. ඒක ගොඩක් වෙලා තියෙනවා. අපිට පස්සේ බලා ගන්න පුළුවන් මේ ඉමර්ජන්සි මැසේජ් එක ගිහිලා තියෙනවද කියලා බලා ගන්න. ඒ වගේම තමයි මේ මැසේජ් එක ගිය විදිය බලා ගන්න පුළුවන්. මේ විදියට මම ඔයාලට පෙන්වන්න විතරක් මේ විදිය ෆොටෝ එකක් ගත්තා. ඒකෙදි මේ කහ පාට වැටලා තියෙන්නේ අපි අනිත් ෆෝන් එකෙන් බලලා නැති හින්දා මෙන්න මේ තප්පර 5ක රෙකෝඩින් එක එන්න අන්න ඒ වගේ රෙකෝඩින් එකක් යනවා තප්පර 5ක. ඒ අපි නම් කරගත්ත නම්බර් කීපයට. ඒ වගේම තමයි බැක් කැමරාවේ ෆොටෝ එක තමයි මේ තියෙන්නේ. ඒ වගේම තමයි ෆ්‍රන්ට් කැමරාවේ ෆොටෝ එක මේ තියෙන්නේ. ඒක ඔටෝම යනවා. ඊට පස්සේ වැදගත්ම දේ තමයි I need help කියන මැසේජ් එකක් යනවා. ඒ කියලා කියන්නේ මේක ටච් කරපු ගමන් ඒ යාළුවා මේක ටච් කරපු ගමන් අපි ඉන්නේ කොයි හරියද කියලා බලා ගන්න පුළුවන් එයාට. ඒ වගේම මැසේජ් එකක් තමයි මේ යටින් තියෙන්නේ. ඒ විදිහට අපි මේ මැසේජ් එක යවුවාගෙන් පස්සේ ඒ අදාළ පුජ්‍යලයන්ට බලා ගන්න පුළුවන් අපි කොයි හරියද ඉන්නේ, අපි කොයි වගේ සිටුේෂන් එකකද ඉන්නේ, අපේ හදිසි අවස්ථාව කොයි වගේද කියන එක ඉක්මනින් මේ අදාළ පුජ්‍යලයට දැනුම් දෙන්න හැකියාව තියෙනවා. මේක හැම ෆෝන් එකම ඔන් කරලා තියාගත්තොත්. හරි, එහෙනම් අපි නැවතත් මුලට යමු. මේ වීඩියෝ එක බලපු යාළුවෝ හැමෝටම මම කියන්න කැමතියි ඔබ දැනටමත් තමන් භාවිතා කරන ස්මාර්ට් ජංගම දුරකථනයේ මේ සෙටින් එක හදාගෙන නැති කෙනෙක් නම් අනිවාර්යෙන් මේ සෙටින් එක හදලා තියාගන්න. මොකද එකපාරක් විතරක් මේ සෙටින් එක හදාගත්තම ප්‍රමාණවත් වෙන හින්දා අනිවාර්යෙන් මේ සෙටින් එක හදලා තියාගන්නේ ගොඩක් වටිනවා. ඒ වගේම තමයි මම කලින් ගෙනාවු වැඩසටහන් වගේම මම ඉස්සරහට ගේන වාර්තාමය වැඩසටහන්, ඒ වගේම අලුතෙන් එන ස්මාර්ට් ජංගම දුරකථන වල අලුත් විස්තර වගේ දේවල් මම ඉස්සරහට ගේනවා. මගේ වීඩියෝ එකට යටින් තියෙන රතු පාට subscribe බටන් එක ක්ලික් කරලා ඊට ඉස්සරහින් එන bell icon වලින් all icon එක ක්ලික් කරලා තියාගත්තොත් මම ඉස්සරහට ගේන මේ වගේ වටිනා වැඩසටහන් මම වීඩියෝ එක දාපු සැනින් ඔයාගේ ෆෝන් එකට ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. මම මේ අද කියලා දුන්න සෙටින් එක ෆෝන් වර්ගයකට එහෙම නැත්නම් එක බ්‍රෑන්ඩ් නමකට විතරක් සීමා වෙච්ච සෙටින් එකක් නෙවෙයි. ඒ වගේම එක බ්‍රෑන්ඩ් නමකින් එන විවිධ මාදිලියේ ෆෝන් තියෙනවා. අන්න ඒ වගේ විවිධ මාදිලි වල එන ෆෝන් හැම ෆෝන් එකකම වගේ තියෙන සෙටින් එකක් මම මේ කියලා දුන්නේ. මම මේ කියලා දුන්න සෙටින් වල මොන හරි අපහැදිලි තැනක් තියෙනවා නම් මගේ වීඩියෝ එකට යටින් තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දැම්මොත් මම අනිවාර්යෙන් රිප්ලයි කරනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. එහෙමනම් මගෙත් එක්ක එකතු වෙලා හිටපු යාළුවෝ හැමෝටම ඊළඟ වීඩියෝ එකෙන් නැවත හමු වෙනතුරු සුබ දවසක්.